දරුවනේ අපි ආරම්භ කරන්න සූදානම් වෙන්නේ තුන ශ්‍රේණිය ඔන්ලයින් තියරි ක්ලාස් එක. ඉතින් අපි තියරි ක්ලාස් එකේ තවත් පාඩම් කිහිපයකින් අපිට පුළුවන් අපේ මේ වසර අවසන් කරන්න ඔයාලට හෙට දවසේ හම්බ වෙනවා විභාග ප්‍රශ්න පත්‍ර දෙක. හෙට දවසේ විභාග ප්‍රශ්න පත්‍ර දෙක හම්බ වෙනවා ඔයාලා හරියටම විභාගේ ආකාරයට ලියලා අම්මලාට පේපර් දෙක දෙන්න. පළවෙනි ප්‍රශ්න පත්‍රයේට පැයක් හම්බ වෙනවා. දෙවෙනි ප්‍රශ්න පත්‍රයේට පැය මිනිත්තු 15ක් හම්බ වෙනවා. හරි ආකාරව ලියන්න. ලියලා අම්මලාට දෙන්න ලබන බදාට සාකච්ඡා කරනවා. ලකුණුත් බලමු අපිනේ. එහෙනම් අපේ ෆිසිකල් පන්ති වල විභාගය ලියලා ඉවරයි. වාරට විභාගේ පැවැත්වෙනවා. වාරට මම හෙට දානවා විභාග ප්‍රශ්න පත්‍ර දෙක. එහෙනම් දරුවනේ අද ලෑස්තිව අපි පරිසරයේ පාඩම් වලට. එහෙනම් පරිසරයේ පොත අරගෙන ලියා ගන්නට පාඩම මිනිස් හැසිරීම. ලියා ගන්න පුතේ මිනිස් හැසිරීම. Minis hasil, pardon minis hasil. Lihat lagi naya lihat dua wacana ya, itu nasi ini mukut tuhnya minis hasil ini kira lihat. Sir manis liwa. Manis liwa nih, ega nih, mana deh mau malah tak keran lagi ya. Wah, naya itu balagan deh putih. Ayo lihat dua wacana ya, wah lagi wah tiri kelas kita awan nih, tinggal awan kira liwa nih, hari. Handa ya, minis hasil ini kira pardon. Apa dia terang putih dia pada nahai pada aku hagan balan aku inna meberi wate netu loku elawa kinna be wate honda wate netta satu minisum iya ya noma jale netu wati ke elawa kinna pulu wanti ke dawasa kinna pulu wang ahara netu wati pulu wang wate netu wici ke mang moka tebe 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 aku tebe putih deng ngawi dahamli dahamli puta oya meka liela net oya ara dawa Vishaya Nirdesha Awarna Kirime Panthi walata ævilla liwwada parisare Parisere padan di keliu wadah, ada dawasak pewet tuh panti dawat dah ambil mana mata kanan neh, ya awat lagi lah. Balan tuh ke parisere itu tuh perlu lah minis hasilin kira padam lagi, lah tino lagi lah. Netang gua ya matru ka vali agan tuh parisere itu tuh minis hasilin kira dah ambil. Ada tuh bude? Gatalu kelasnya kehita tiin ya? Mama lihat lah neh sama minis hasilin. Lihat mau ya nang ya? Minis hasilin kira lihat agan. Onari, oya koi kelas ke itu putte? Tuna asari. Oya liyala nene itu padam ya? Mana? Putte liyum, hari. Itu pada putte api itu parisare ya. Besu besu ata pita awa kono, bahasa awa. Dan man single katakan, no, orang single teri no. Beri beri apa man dan Prancis bahasa awa katakan, no, nganu orang teri nene, hari. Jadi mama dah nene bahasa awa na. Jadi bahasa awa teri itu api itu teri nene. අනිත් එක තමයි පුතේ හොඳ ගති ගුණ. දැන් සමහර ප්‍රදේශවල ඉන්නවා අපරාධ කරන මිනිස්සු. හොරකම් කරන, නරක වැඩ කරන, ඒ වගේ ප්‍රදේශක ජීවත් වෙන්න බෑ අමාරු. ආදරේ, කරුණාව, දයාව අපිට අවශ්‍යයි. අන්න අයට උදව් කිරීම, ගරු කිරීම වැදගත් වෙනවා. බෙදා හදා ගැනීම, පිරිසිදුකම සහ පිළිවෙලත් වැදගත්. සමහර ළමයි මොකද්ද? පුතේ? හෙට තියෙන ක්ලාස් එක මොකද්ද? හෙට තියෙන පුතේ ගණිත ගැටලු එකක් තියෙන්නේ හෙට රෑ ඔන්ලයින් එක. ඔයාලා ගැටලු එක අයි ඔයාලට මම ටියුට් එකක් දාලා තියෙන්නේ කපලා අලවලා ලියලා හදා ගන්න කිව්වේ. මැජික් වගේ ගණන් පොතේ වැඩක් තමයි අපි හෙට කරන්නේ. හරි? හරි සර්. හොඳයි පුතේ. අද යන්නේ තියරි ක්ලාස් එක ඈ. හරි මේව මුකුත් ලියන්න එපා ඔයාලා. මම මේවා ලස්සනට අත්‍යවශ්‍ය තොරතුරු විතරක් ඔයාලට දානවා. ඔයාලා මාතෘකාව විතරක් ලියා ගන්න මිනිස් හැසිරීම කියලා. Hari honda gati guna adere karuna wage dewa pirisidu bawa ha pili wela samahar lama inda putih andung kipe aktif bar pirisidu andine tawa samahar lama inda ke andung mai tine ke hodela mandala lasan tandino iting ewa ke iting goda sampat tien do ne apida akal peti endo ne pirisidu ainda hari iting kate kari kata kerama pidi agi hitari din na tiri kata kerana puluwa sama wen nama tabera di makuni subo uda senak pe ewa mona hari kerama istuti kerana puluwa uda ugra di istuti pe ina manda puluwa mewa hari mewa ede gat kama ඊට පස්සේ මෙන්න වැදගත් වෙන කවියක්. ඉතින් මම මේවා පුතේ ඔයගොල්ලන්ට PDF එක දානවා. එතකොට ලියා ගන්න ඕනේ.
hari wala danno de me kaviya hari ena podi taruwak dala mege palawini peliya vitarak liya ganna mama dammata passe phone eken balala liyanta meka lassana kaviya anguru hunu ketagena vihilu noliyenu tana tana bitti kanu kisi tana yamak noliyenu aitu vilasina meka parisareta wedagath syllabus eke thiyena kaviya palawini peliya vitarak liya ganna ekala rule 4ak tiyanda pahalata liya ganna mama toraturu tika daapoma putala lassana liya ganna man lassana sampurna paadama ma වලට PDF එකක් දානවා. එතකොට මම කිව්ව තොරතුරු විතරක් සටහන් කරගත්තාම ඇති. අඟුරු හුණු කැටගෙන විහිළු නොලියනු තන තන. බිත්ති කණු කිසි තන යමක් නොලියනු අයිතු විලසින. තැන් තැන් වල අඟුරු හෝ හුණු කැට ආදිය විසිලු දේ නොලියන්න. සෑ මෙතන මිනිස් සසිරින් මේකේද ලියන්න ඕනේ? ආ පුතේ. සසිරින් මේකේද ලියන්න ඕනේ? Oke, okay, ඇහෙන්නේ මට. මිනිස් හැසිරීම මේකේද ලියන්න ඕනේ සර්? ඔව් පුතේ. ඒක යට යටින් තරුවක් දාලා අඟුරු හුණු කැටගෙන කියන පේලිය විතරක් ලියාගෙන ඉතුරු පේලි ටික ලියාගන්න ඉඩ තියාගන්න. මොකද ඔන්ලයින් පන්ති ඔක්කොම ලියලේන ටික ලොකු වෙලාවක් යනවානේ. මම දැන් පන්ති ඉවරෙච්ච ගමන් මේක ලස්සනට PDF එකක් කරලා ඔයාලට දානවා. එතකොට ඔයාලට පාඩම් පෙරලලා බලලා ලියාගන්න පුළුවන්. ඈ Hari Anguru hunu ketagena vihilu noliyenu tana tana bitti kanu kisi tana yamak noliyenu aitu vilasina tan tan wala anguru ho hunu keta adiyen vihilu deval noliyanna bitti kanu ho kisima tanaka sussu nati deval liyanne pa kila kiyanne me balanna ilankaviya dan mewa hamara lamayita paada iskola liyala thiyena nan aaye pot puruwanta therumak naha puthe liyala naththan liyanda oyala meket oyalata puluwan palaweni kavi peliya liyala දැම්මට පස්සේ ඉතුරු එක ලියන්න. ගුරුන් දෙගුරුන්වත් වැඩිහිටි අන් කෙනෙකුවත් කතාවක් කළහොත් නැගිට උත්තර දීම යහපත්. එතකොට මේක අපි දෙකක් අපේ ඉස්කෝලේ ලියලා තියෙනවා. ඔව් ආයෙ ලියන්න එපා දහම් ලියලා තියෙනවා නම්. හරි? තේරුමක් නැහැනේ ආයෙ පොත් පුරවන එක නේද? සර් එතකොට ඔව්. දෙමව්පියන් ගුරුවරුන් හෝ වෙන යම් වැඩිහිටි කෙනෙක් මොන හරි විමසුවොත් නැගිට උත්තර දෙන්න කියලා තියෙනවා. මේ කවි තියෙන්නේ පුතේ මොන පොතේද? කවුද දන්නේ? සෙනුල ඉස්කෝලේ සිරිත් මල්දම කියන පොතේ තමයි තියෙන්නේ මේවා පුතේ. මේ සිරිත් මල්දම කියන පොත රචනා කළේ එහෙම නැත්නම් ඒක ලිව්වේ ඇල්ලම් ද සිල්වා ගුරු මුහන්දිරම් තුමා. ඇල්ලම් ද සිල්වා ගුරු මුහන්දිරම් තුමා තමයි මේ සිරිත් මල්දම කියන වටිනා පොත ලියවුවේ පුතේ. හරි. හොඳයි. Sir, සෙනුලට පාඩම්. සෙනුලට පාඩම් ගන්න. සෙනුල ටිකක් හොඳින් පාඩම් කරනවානේ. ගුඩ්. හොඳයි. හරි. දහම්ලිට පාඩම්. දහම්ලි. විහඳු පාඩම්ද? විහංසා, සෙසර, ජවිෂා, ආ ජවිෂත් ඉන්නවනේ. හරි. යොහාන් චේතන. හරි. සෙසර පාඩම්. හොඳයි හොඳයි. වෙරි ගුඩ්. හරි. මේ පාඩම් නම් ආයේ පොතේ ලියන්න ඕනේ. ඔව් පොතේ පාඩම් නැත්තම් පොඩ්ඩක් පොතේ ලියලා පාඩම්. හරි. අපි යමු ඊළඟට පාඩම් මන්ට පාඩම් හරි අපි යමු ඊළඟට මේක නම් මේ එකක් නෑ හරි බලන්නකො පුතේ මේ තමයි ඔයාලගේ සිලබස් එකේ තියෙන කවිය සින්දුවක් ඉතින් පුතේ මේක ගත්තාම අපි ඔක්කොම රජවරු ඔක්කොම වැසියෝ තුන් හිස් සිංහලයම නෑ දෑයෝ අපි ඔක්කොම පියවරු ඔක්කොම මව්වරු තුන් සිංහලයම දූ දරුවෝ ජය බද දන්දා සිරි දුව කැන්දා රූපසෙන් ඔද තෙදසින්දා හද අරවින්දා කර සිරිනන්දා පරගැති සිත්ගත වින්දා
apa wena api okkoma rajawaru e akare hisa mal pipuna hasa rally neguna hada sogini dal neuna netu kendiluna situwel beduna jaya mangala gi gayuna me geetaya thawada program print ekak dala alawanta naththan liyanna puluwang iskola liyera naththan liyanna meka victor ratnayaka mahatma gayana karanne oyalage minis hasirim kiyana padamata oyalage vishaya nirdeshayata thiyena geetaya hari mokadda ena oyalata ona puluwang ena mul pada deka liyaganna api okkoma rajawaru okkoma wasiyo ekala pituwak thiyaganna puluwang eka liyanna දැන් අපි ෆිසිකල් පන්ති වලත් පුතේ මේවා කරාට සමහර ළමයි ලස්සනට පරිසරය පොත හදාගත්තේ නැහැ. හැබැයි සමහර ළමයි පුතේ අපි මේ පාඩම් ටික සාකච්ඡා කරාට පස්සේ මේ අත්‍යවශ්‍ය තොරතුරු ටික අම්මලත් එක්ක එකතු වෙලා ලස්සන ලියලා තිබ්බා. ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරලා පොඩි print එකක් අරගෙන අලවලා තිබ්බා. ඒ වගේ Taman ඩෝමනාව තියෙනවා නම් දැනුම එකතු කරගන්න පුළුවන්. හරි. Api okkoma rajawaru okkoma wasiyo bihandura iskola liyala thiyoda puthe mewa me meka liwe na sir ah puthe podi note ekak da ganna puthe podi print ekak karan passe alawumu bihandu ha sir sir danawa lassanta meke pdf tika okkoma print ganna onna me sir kiyena ewa vitarai dan sindu kavi deka geete hari ha sir hari ini ternamai hari mul peralih agan tadi lepas itu deh padam ecerai loko deh ke padam kerandan hari deh e padam ecerai e note ke dagan do nih enak kavi deh kalian non sah i deh kalian non enak api anamai lepas itu deh kolawa sah asegina padam itu api mana yang ini kata kolawa sah asegina padam itu api yang ne right mau ada matru kau deh nang lepas itu pilih agamu hari api amu enam pulau sa asikin padam udah kita matur kawali aga mau matur kawdaan nampu taruh lagi aga ente hari pada wina ada dina putih mama wala hadala dhanam pada ma hari sir hari sir hari nene putih hari oh gian le alright, mau dana, mana boleh kita dana yang ini deh, mandi dana. Hari, kita lagi ada di dalam belami buat link kita dana itu dala, hari, enang putar ada padam pain wadah nenek deh, lamai, padam pain wadah,
ප්‍රධාන මාතෘකාවක් ලීලා ඉරක් ගහ ගන්න පොළවසාස පොළවසාස කියන පාඩම හරි එතකොට මේකේ තත්ත්වය තොරතුරු විතරක් අපි ලියා ගමු මම මේකේ ඔයාලට ඉස්සරහට ඊවනවා ඉරිගහන ප්‍රශ්න පත්‍ර කිහිපයක් එතකොට අදින් මතක තියාගෙන හරියට කරමු හරි Right. Polawasa asa layan murda je. Hari. Putih api vivi bumi ye. Vivi ta awasita amat api bumi menas kam karano. Then api te pulu ame putui ye gatot tema. Then api me putui ye globe gola kara ye. Tepatnya gola gola ye. Gola ye gatsa ame. Reda wala tiwe no bumi menas kam karano. Me wagi loko dewa tiye no. Then wala dan no ada me putui ye inne. Putui ye rawon ne. Api inne oke atle deli ye. Atule. Wala hitang ini atule kila. Samara kaya gini eli kila nih. Hari. Atule. Hari. Dah wala dah. Lokasi itu mana kalau ada nih mihem lagi lo Lanka, wah ini mati no, ama Afrika, wah mati no, ama apun Amerika, wah itu mana Lanka, wah ama mati. Hari. Oh ya kalau Pruthvi dia no. Pruthvi dia no. Wala api hitang ini api ini. Wala hitang ini mereka api atule ini kila. Pruthvi api mereka atule neve ini. Api ini mereka eli, dan langka orang, dan mami ini orang mami ini mihem, be metode mihem hita gini ini, hari gahati orang mana gahati ini mohon, hari mihari api ini mihari ini api, terus gahai mati, api eli ini, ini eli itu mereka batin nanti, mih pola batin dia nama shakti ya, ekor dia nama api guru tua karshena balik ya, hal itu orang dulu, ada ke nih mih shakti ya, mami udah jamu bima batin, mami udah jamu bima batin, orang bima petir ada kan. Mang udah pernah tuh bima batin, mega mam betina udah pernah tuh, mem pola batin sama ini, mem pola ber, ya ada kat tuh punya pasis taraya tiye nih betina pas tiye nama gal tiye nama, loko shakti man pasaan pasi nih emang dia am ratu gini amu pasaan, woi pasaan sama punya, dulu latar gini aja lah gini kan cuma berpas tiye teh ratu pasaan, itu orang api ini mem prutuye warte, prutuye eli ya, nih ame hari. Api nang api ini me Lanka api me hari, itu leh, eli ini. Itu kotah. Api bimbingan awasita sanda habute me bima binas kerana. Monoda kerana binas kang, then loko gasti ena dana kapala pita niya khadeno. Hari den, then me tiye ne keda kiri mande dani telaga rekat bumiya. Govitan kiri matanda sakas kerekat bumiya. Godane kili dikerega ni masanda ha sakas kerekat bumiya. Dah wala dhan nama. Samara kawasta awal, demi itu awal de kelas sekitar, demi itu mana beri unah de, right? Dan wala samara kela awal de, demi itu awal de, nane? Wala ini golongan panca kur samara kela awal. Dan tata idemak gan lemin meh hari, gea khadan, ani, dan kau gea khadan ni. Wala dekala di tata kapan awa meh gas kapala gepola kapan, an, tata kapan awa gepola, dekala bumi evenas kala. Gepalak kapalak sama itu nama orang itu pergi ya khadala dendi. Orang naik itu pelipel naik kalau sama orang naik di sana dia handi. Naik kanda kud, ne? Kau tuh emang kanda kud ini? Pelipel naik kalau yang, eh? Kanda kud. Sesar. Sesar ini kanda kud. Hari, kanda. Ini evake bumi api vivid awasita kanda mana sekarang? Sedisini ini kanda kud sa. Kanda kud, ekene. Kud ini kanda. Hari, sastrute ini net kanda kuda. Hari, tiap lagi, me, api putih bumi ya benas kang keragaan no. Me, enang api ini prutuviya matu pita. Prutuviya matu pita, tama me benas kang keragaan. Hari, vieli sha, balan de putih sulangga kaman kerana disha udah negaan de ponod keran de pulua. Orang sekolah me mau ganda uan iya de. Oh, sulangga kaman kerana disha udah negaan de, vieli sha kapatra di kang podi kerala. Udah tak visi kerana pulua, itu kotor etika sulang yang ane pet tetek asa agen ya nama,
එමත් නැත්නම් එලිමහන් ස්ථානයක කොඩියක් ඔසවන්න පුළුවන්. ඒ කොඩිය ලෙල දෙන්නේ සුළඟ හමන පැත්තට. එහෙමත් නැත්නම් ඔයාලට දැන් උනත් පුළුවන් පොඩි කඩදාසි කෑලි ටිකක් පොඩි වට කඩලා පොඩ්ඩක් විසි කරපුවම ඒ ටික යන්නේ සුළඟ හමන පැත්තට. එහෙම නැත්නම් තව දෙයක් පුළුවන් හොර බීජ කැඳි සහිත මොනර කුඩුම්බිය වගේ බීජ පුළුන් වගේ වුණා සුළඟේ ගසාගෙන යනවා ඔයගොල්ලෝ දැකලා ඇති. නේ? අන්න සුළඟ හමන දිශාව දැනගන්න ස්වභාවිකව අපිට කරන්න පුළුවන් දේවල්. ඊට අමතරව පුතේ රෙදි වැලක රෙදි එල්ලලා තියෙන රෙදිත් පැත්තකට ගමන් කරනවා අපිට දකින්න පුළුවන්. සමහරක් වෙලාවට සුළඟේ ගසාගෙනත් යනවා. ආයේ පුතේ වෙල් යායක් ළඟින් ඉන්නකොට සුළඟේ ආකාරයට ගොයන් ගස් නැමෙනවා. ඔන්න පුතේ බලන්න අපිට දකින්න පුළුවන් අවස්ථා. නේ? මේ තියෙන්නේ තවත් තියෙනවා. සුළං හමන විට දල්වන ලද හඳුන් කූරක නිකුත් වන දුමට. දැන් මේක සියුම්. ඒ කියන්නේ පුතේ හඳුන් කූර දැල්ල කියන එක මේ. ඒ දුම කියන එක හරිම සැහැල්ලුයිනේ. දැන් අපිට කාමරයක් ඇතුලේ අපිට ඇත්තම බලන්න බෑනේ හුළං හමන දිශාව. හැබැයි සෑම විටම වාතයේ එක තැනකින්නම් තව තැනකට ගමන් කරනවා. අපිට ඒක පත්තු කරපුවාම අපිට හොඳට බලන්න පුළුවන් කොයි පැත්තටද යන්නේ කියලා. සුළං හමන විට ගස් වල අතුසෙල වෙන ආකාරය ඔයාලටත් මේ වැඩේ වෙලා ඇතිනේ. ගමනක් යනකොට කුඩේ හුළඟේ ගිහින් තියෙනවද මේ විදියට? කුඩේ අනිත් පැත්ත හැරිලාම තියෙනවද? කාටවත් වෙලා නැහැ. සදිසිනි කියව කුඩේ මෙහෙම වෙලා තියෙනවා. ඒක තමයි. නේද? අපිවත් එක දහගෙන යන්න වගේ හුළඟේට නේද? හරි. රෙදි රෙදි එල්ලා තැබුව විට සුළං හැමීමේදී සිදුවන දේ. ඔය වගේ ආකාර. හරි. මේ අනුව සුළං නිසා සමහර දේවල් පිහිට ඇති ස්ථානයේම සැලවෙන්නටත් සමහර දේවල් ගමන් කරන දිශාව වෙනස් වන්නටත් තවත් දේවල් පිහිටි ස්ථානයෙන් ගසාගෙන යන්නටත් තෙත් දේවල් වියලා ගන්නටත් හැකි. දැන් ඔයාලගේ අම්ම රෙදි ටික හොදපුවම රෙදි ටික තෙතයි පුතේ. ඔය ටික ගසාගෙන යනවානේ. ඔය ටික වේලපුවම මොකද වෙන්නේ? ඒ වතුර පුතේ සුළඟින් ගසාගෙන යන්නේ නැහැ මේ වියලෙනවා. නේ? අපිට බලන්නකෝ තෙත් දේවල් වියලි කරන්න සුළඟට පුළුවන්. රයිට්. සුළං හමන දිශාව දැන ගැනීම සඳහා කිලුක් මල්, පුළුන්, සිනිඳු මල් පෙති වැනි පරිසරයේ ද්‍රව්‍යගෙන අහසට විසිකර නිරීක්ෂණය කිරීම. හඳුන් කූරක් දැල්වා දුමක් ගමන් කරන ආකාරය නිරීක්ෂණය කිරීම. හොඳින් වේලුණු ශාක පත්‍රයක් අහුලාගෙන පොඩි කර අහසට විසිකර සිදුවන දේ නිරීක්ෂණය කිරීම. සිහින් ලෙස ඉරාගත් හෝ කපාගත් හෝ කඩදාසි කැබලි අහසට විසිකර නිරීක්ෂණය කිරීම. සව් කඩදාසියක් කපා ජනලේ හුළුහුවේ පහතට එල්ලෙන ලෙස අලවා එහි සෙලවීම අනුව සුළඟ නිරීක්ෂණය කිරීම. ගස් සෙලවෙන ආකාරය නිරීක්ෂණය කොට ඒ අනුව සුළඟ හමන දිශාව අවබෝධ කර ගැනීම. ඔන්න පුතාලට සුළඟ හමන දිශාව හඳුනා ගන්න ගොඩාක් දේවල් සර් පැහැදිලි කරා. ඉතින් අපි මේවා පොත් පුර පිරෙන්න ලිව්වට වැඩක් නැහැ පුතේ. ශිෂ්‍යත්ව විභාගයට පරිසරයේ එන්නේ ඉරිගහන ප්‍රශ්න 30. මේ 30 තුල මේ තුන වසරේ මේ එකක් තියෙන්නත් පුළුවන්. ඒ නිසා මම මේක ලස්සන PDF එකක් විදිහට දානවා. ඒක පරිසම් කරලා තියාගන්න ෆෝන් එකක් හරි කොයි හරි අවශ්‍ය වෙලාවකට බලන්න. මම කියන තොරතුරු විතරක් ඔයාලගේ පරිසරයේ පොතේ සටහන් කරගන්න. හොඳයි. මේ බලන්න තාක්ෂණික ක්‍රම ඇසුරෙන් සුළං බලය උපයෝග කරගන්න අවස්ථා. මෝටර රථ ලීබඩු වර්ණ ගැන්වීම සඳහා ස්ප්‍රේ දැකලා තියෙනවද ඔයගොල්ලෝ? ස්ප්‍රේ කරන මැෂින් දැකලා තියෙනවද? තීන්තර වාහනවල තීන්ත පේන්ට් කරන්නේ දැකලා තියෙනවද ඔයගොල්ලෝ? ඔව් සර්. දැකලා ඇති නේද? හොඳයි. ඊට පස්සේ හරි. දූවිලි කුණු ඉවත් කිරීමට සුළං බලය යොදා ගන්නා නවීන උපකරණ සඳහා. හරිද පුතේ? හරි. ඒ එකක්. ඊට පස්සේ පුතේ කොණ්ඩේ වියලා ගන්න උපකරණ දැකලා තිනව ඔයගොල්ලෝ. ලුණු ලේවා යන්න ලුණු මිදීම සඳහා සුළං බලය යොදාගෙන විදුලිය නිපදවීම සඳහා කාමරවල වාතය සිසිල් කිරීම සඳහා විදුලි පංකා යොදා ගැනීම. ඔය විදියට පුතේ ගොඩාක් දේවල් ප්‍රයෝජනවත් ලෙස අපි දැකලා තියෙනවා සුළං බලයෙන් වැඩ කරන දේවල්. හරි. ඉතින් මේ සුළඟ උත්පාදනය කරන්න පුළුවන් gedara තියෙන ෆෑන් එකට කොණ්ඩේ වියලන එකට ඔයාලා දැකලා ඇති මේ වගේ ලොකු සුළං මූලවල් මේ වගේ විදුලියත් උත්පාදනය කරනවා ලුණු ලේවායල් වල
ජලයේ සිඳෙන්ට සුළං බලය පාවිච්චි කරන්න යොදා ගන්නවා. හොඳයි. මේ බලන්න හොර බීජ කැඳි පිහිට ඇති මොනර කුළුම්බිය බීජ පුළුන් සහිත කප් බීජ ක්‍රියා කරන ආකාරය මේවා පුතේ සුළඟේ පැත්තට ගසාගෙන යනවා. රයිට්. එහෙනම් ලියා ගන්න පුතේ ඔයාලා රාත්‍රී කාලයේ පිපෙන මල් සහ දිවා කාලයේ පිපෙන මල් කියලා පොඩි වගුවක් අපි ගහගමු ඈ. හරි. මම ඒ ටික දෙන්නම්. ටික පොඩ්ඩක් ඔගොල්ලෝ හොයලා ලියන්නත් පුළුවන්. පොඩි වගුවක් ගහගමු අපි. එකක් තමයි මේ අත්‍යවශ්‍ය තොරතුරු සමාසය දෙන්නේ. හරි. රාත්‍රියට පිපෙන මල්. පොඩි වගුවක් ගහගන්න. රාත්‍රියට පිපෙන මල්. දිවා කාලයේ පිපෙන මල් කියලා. හරි. රාත්‍රියට පිපෙන මල්. දිවා කාලේ කියන්නේ දවල්. දිවා කාලයේ පිපෙන මල්. ඔය ආකාරයෙන් ඈ. හරි. පොඩි වගුවක් හදා ගන්න පුතේ. හරි. පොඩි වගුවක් හදාගමු අපි. සෙතුම් සා හම්බුනානේ මට එදා නේද පුතේ? කොහොමද සෙතුම් සා? හොඳයි සර්. හොඳින් ඉන්නව නේද? හරි. පරිසරේ පාඩම ලියාගමු දුව ඈ. හා සර්. හරි. පුතේ අපි ඊළඟ ශ්‍රේණියේ, ඒ කියන්නේ අපි හතර ශ්‍රේණියේ වැඩ පටන් ගන්න සූදානම්. මට පුතේ ඔයාලගේ මේ ඈතයි ඉන්නවනම් ඒගොල්ල ලිපින එවන්න. මොකද මට නිබන්ධනේ එවන්න. දැන් ඉතින් සෙතුම් සායම නම් ඇවිල්ලා අරන් ගියා. සමහරක් අය ඇවිල්ලා අරන් යනවා. ඉතින් මේතරේ ලොකු පොතක් ගහලා තිනවා පිටු 60ක විතර එකක්, 60කටත් වැඩි. පළවෙනි වාරේම ආවරණය වෙන්න වගේ අපි හදලා තියෙනවා හතර ශ්‍රේණියේ ලොකු පොතක්. ඒක අරන් යන්න අපි ඒක තමයි කරන්නේ. තව සති දෙකක් ඇයි ඔයාලගේ එක පටන් ගන්න. මොකද අපිට තාම වැඩ ටිකක් තියෙන නිසා නේද? හරි. මට ලිපිනයක් දාලා තියන්න ඈ. පෞද්ගලික WhatsApp ගිණුමේ ලිපිනය දාන්න. සර් අපි හතර වසරකද ගන්න ඕනේ? ඔයාලා හතර ගන්න ඕනේ. කවුද පුතේ දැන් තුන ගත්තද? නෑ සර්. ඔයාලා ගන්න ඕනේ හතර වසරේ ඈ. ඒ කියන්නේ අපි හදලා තියෙන්නේ පොත. ඔයාලා ගන්න. නැත්තම් මම මට PDF දාන්නත් පුළුවන්, print කර ගන්න පුළුවන් අය. මනුත් කතා කරන්නේ හතරේ. මම දැක්කා මනුත් මැසේජ් දාලා තියෙනවා. මනුත් මන් දාන්නම්. මනුත් ආයේ පන්දිරියක පිළිවෙලට යමු ඈ. පන්දිරියක් මිස් වුණානේ. සරටත් එහෙමයි පුතේ, ලයිට් නැති හින්දා හැම සතියෙම සමහරක් වෙලාවට කරන්න බැරි වෙනවා. ඉතින් කරන්න දැන පුළුවන් විදිහට කරගමු ඈ. මම එවන්නම් මනුත්. සර් මම චවිෂා. ඔව්. මේක ඔන්ලයින් ඉන්න කට්ටියට විතරද? මේ ක්ලාස් එක පුතේ ඔය චවිෂා ඉන්නදී අර දවසේ පන්තියේ හිටියද චවිෂා පරිසරය කරපු එකට? හිටියා සර්. එහෙනම් මේකට අත්‍යවශ්‍ය නැහැ. චවිෂාට වැඩ වෙන වැඩක් තියෙනවා කරගන්න. චවිෂා එට ගැටළු ක්ලාස් එක ඔයාලට තියෙනවා ඈ. හා සර්. හරි. එහෙනම් මං අයින් වෙන්න. හරි චවිෂා. හෙට පන්ති තියෙනවා. හා. හරි. එහෙනම් බලමු අපි. පුතේ මේ රාත්‍රියට පිපෙන ගොඩක් මල් සුදු පාටයි. ඒකට හේතුව තමයි මල් වලට පාට හම්බෙන්නේ හිරු එළියේ. මේවා හරි සුවඳවත්. එහෙනම් ලියා ගන්න. කුමුදු, සේපාලිකා, පිච්ච, කඩුකොල්, ඇක්ටේරියා වගේ ඒවා.
Lama ini buat deh. Finish nih itu ඉතින් දිවා කාලේ ටිකක් නම් ඔගොල්ලෝ ලියා ගන්න. මේන දිවා කාලේවා. සූර්යකාන්ත වතු සුද්ධ අට පෙත්‍ය සපත්තු මල් නෙළුම් අරරිය සපත්තු මල් කියනවා වද මල් වලට. ඒ වගේ විශේෂ ලස්සන මල් ටිකක් නේද ළමයි? ඔයාලට ලස්සනට පේනවද? ඔව් සර්. Hai, putih. Itu pasti, walau mereka pernah kau lihat kan, puluhan negara luar, nene, oh, benda mereka berapa? Ekor wagu-wagu kan doang nene, ratri kali hati ada satu, pernah lihat kan dek? Itu abu wau lo, walu ro, bakamu ro, bagi satu ratri kali hati ini putih. Epa bihan duon ne, nikan tarwat dala liagan te, ratri kali hasirene satu. Hari, ekarala, kemadala harahata liagan te. Ittewa, wallura, bakamuna, waula, tawa apidona putih ganda puluan, kala wedda. Hari, tarwat dala de. Oh, tarwat dala kar liagan te, kala wedda. Tawa, kau dini tawa. Tahu urumi wagi satu ratri ini. Hai, ulama. Hari, tahu hai kau dini. Tahu rehatam ini satu ino. Hai, ogol dekala dari piyam pada lenik wagi kini ada kino hamba wagi. Gemba? Gembo nam putih sama rakwela orang jale asid diwa kali dakin de bulwa. Hanamedi lo ratri kali ini. Sir, ebarulla. Oh, Begono terat eli itu bayi terat sama. Sediwa kali mal pita nek terikat jam. Ah, sesar tegon dah. Hari sen. Semada rati kali hasil satu liaga meliannya berenda matu kawal liaga tak? Hah, putih mandang. Kau nanti apa dah muli?
Sesar hari ini ada ke? Sesar buta? Oh, sir. Saya gua gak akan nonton deh. Oh, nih ada hamli taruhat dala putih. Matru kawali ela, arah ada kamar dala, kipnya keliakan dulu. Sir, we have the video. Undai putte. Undai. Hari, diva kali kaise sabtu di lian tawasnya nih putih, eh, baik itu anduna ganda puluang endono ya rata, eh, diva kali kaise sabtu, anduna gani meh kiau ti endono, eh, right, ini pasti benda mereka ada ga, tapi mami gita he mau benda apa, baru pura podi printe kak kerja na, alaman tak pulua, hari he nam podi, paling ini peli itra kliya ganda, putune meh ganda, gita lian dono, eh. Lian hari alaman hari awas ya ibu tuh ya hari ini dan nenek tuh mau bilang mau klasik kerja nggak kayak orang ini ini cekat bayar kami buat pre data olim baru aja nih. Putih mau kata sir liya kan deh kiwe, mereka hari ini lastnya gita putih wala download kerang ambalat ke ahand, putu name ya kan lastnya gita, mereka orang ke silabus sekitar itu gita pas lidi gaya na kerang datte ti, itu aku buatin na gita. Sir ahand oke kara. Kara aneh deh. Oh sir. Ondai. Hari putih. Manut tak kerana, good. Hari. Di sekolah silabus cover kan, latte kuda. Hari. Di pada macam apa dia? Mau kuda dewal, api lian dua balap urut tuin, naya putih meja pesan bagi meja urut de. In lian dua tuin kuda, naya. Hari. Api yang hilang kita ini, na. Komat putih api tahu tu, nama sere berde. Hati dekat pat kerana, deh, mau kuda api tahu garang tikat tien, na. Parisere padang kipa kitul wita wadika kitere ita matro iba hagelila saga cakran datino sati tunak dato tiura ita pasi api di skole teka mekere padang ganda pulang ita kang ogollo eko mata kila gena ganda api alut nibanda ni netang print kara ganda netang langga ya rodre wila ganda pulua right api amu inang api ilang kepada mata putih inang ipada mecerai. Right. Kalau mau pergi, lepas itu pagar depan ada macam iela. Paya lah, dana macam itu muka dia lagi pagar. Ella mai? Apa tak kalah ki? Penas kam? Katis sekolah di keranda di ne? Aku sir. Aku. Kalau mau
අපට කළ හැකි වෙනස්කම් කියන පාඩම. Hari. Padam dahan nama. Balan butala. Kenapa padam ini nama liaga mudarwane? Mukadde, apatek kalahki binaska. Apatek kalahki adi layan murdu jeli anda butala. Hari. Hari, pain apa padam? Oh sir. Ah, oya ala bagi lasten ala mai tikak kinnna. Hari, barang padam pain apa kiela? Oh sir. Undai. Hari, api yang mau pada mata, wala matruk kau lihat kata tebut ala. Oh, oke. Bagus, kau naik dah hamli. Hari, api apa yang orang niat revenue itu kapa api disitu kare kata itu. Ese novi imen putih, bisa bija, atmagi mukia hara, sarire turut ya anda pulua. Orang putih venda pulua ngeda. Api apa yang orang tiada niat niat revenue itu kapa ibat keranda orang. Hari, ese novi imen bisa bija. Atmagin mukhya hara sarire turade yahaki onna apita wenna puluwan de right ඊට පස්සේ දිනපතා උදේට හා රාත්‍රියට දත් මැදිය යුතුයි ඉතින් පුතේ මෙහෙමයි අපිට හැමනිතරම දත් මැද මැද ඉන්නත් බෑ නමුත් උදේ හවසවත් අඩුම තරමින් දත් මදින්න ඕන මොකද පුතේ කටත් අපි නිතරම කතා කරනවා කෑම කනවා අපිරිසිදු වෙන තැන කට අපි නිතරම හොඳට මැදලා තියාගත්තොත් තමයි ප්‍රසන්නනේ හරි එසේ නොවීමෙන් කට ගඳ ගසන්න පුළුවන් Dat narak pi maha narak kudat galewi merisa muhun awara serbendat pulua. Hari mewa lian rawasyene. Api naa yang kesoda pilih sudu siti itu. Esin novi men naik kepatu pilih sudu tapa noge ni men dah dia ganda ke sima. Sari le dada bus tadi ati men nat pulua. Api naa la pilih sudu inon kira tawa mekin kian. Taman pawi cikar ne endum pala dum pot patu atru botal ada ala dana kremo atu tabi mada puru duem. Bisa kute me pada me wala da tien ne. Efter ma sisiat ta yuba hakira pada. ඔයාලා කරන කියන දේ පිළිවෙලක් කරගන්න. දැන් උදාහරණයක් විදිහට දැන් ඔයාලා පාසල් යනවනේ පුතේ. පාසල් ගිහිල්ලා හවස එනවා. හවස එන්නේ මහන්සි වෙලානේ. එතකොට ඔයාලා ලොකු බෑග් එකක් බර බෑග් එකක් පිටේ එල්ලන් එන්නේ. ඇවිල්ලා ওই බෑග් එක මොකද කරන්නේ? හිමින් අනේ ලස්සනට දැරක තියනවාද රාක්කෙ කෙල්ලනවාද? අනේ නෑ. ඩෝන් ගාලා අතාරිනවා කොහාටද? ඇඳට මේසෙට පුටුවක් උඩට. එහෙම නේද? හරි. ඊට පස්සේ මොකද වෙන්නේ පුතේ ලොකු ගෙඩියක් වගේ දවල් කාපු කෑම එකත් ඒකේ හෙට උදේක නරක් වෙලා හම් වෙනවා බැරි වෙලාවත් සිකුරාදා හවසේ ඒක අතෑරියා නම් ඒ විදියට ආය කෑම් පෙට්ටිය හම් වෙන්නේ සඳා එතකොට ඉතින් වෙන්ටෝන ටික වෙලා දිනවා ගඳ ගහනවා ඔක්කොමනේ සපත්තු බලන්නකෝ දැන් පුතේ සපත්තු දෙක අපි එනවා ඇවිල්ලා ඕක හිමින් ගලවලා පැත්තක තියන්නේ එක එක කකුලකට අනිත් සපත්තු වල පාගනවා පාගලා ගලවන්නේ අනිත් කකුලට අනික පාගලා ගහනවා පයින් ගහපුවම් පයින් කා සමහරක් වෙලාවට ඇඳ ආස්සේ. මම මේ ඔක්කොම ළමයි කියන නෙමෙයි කියන්නේ සමහර ළමයි කරන වැඩ. හැබැයි ඊට පස්සේ අඳ උදේම නැගිටලා ආපහු එනවා. අම්මේ කො මගේ සපත්තු දෙක. කො මගේ මේස් දෙක. කො මගේ ටයි පටිය. කො මගේ රිබන් පටිය. ඔන්න අපේ ළමයින්ගේ ගෙවල් වල ඇහෙන පොදු ප්‍රශ්න. ඉතින් පුතේ උදේම අම්මා ඇඳ ආස්සේටවත් නැඹිලා හොයන්ට ඕන අර මොනවද? ඔයාගේ සපත්තු දෙක, ඔයාගේ මේස් දෙක, තාත්තයි අම්මයි ඉතින් තරගෙට ඔක හොයන්න ඕන. ඔයාගේ තමයි ඔයාලා ගෙවල්වල සාමාන්‍ය විදිය. හැබැයි මම එක ගෙදරක් දැක්කා මේක යාගේ කාමරේ කියලා ඔයාලා හිතන්නකෝ. අපි ඔය උපදේශන වැඩසටහන වලට යනකොට යාගේ කාමරේ. එයාගේ කාමරේ පුතේ හරිම ප්‍රසන්න කාමරයක්. අනේ එයාට පුංචි ගෙයක් තියෙනවා. නිකන් ගඩොල් බිත්ති තියෙනවා. එයාට පුතේ පොඩි ලෑලි මේසයක් තියෙනවා. එයාගේ තාත්තා හදලා දුන්නා. හරි. රයිට්. මෙන්න එයාගේ ලෑලි මේසෙ.
පුතේ මේ ළමයා ඉස්කෝලේ ඇරිලා එනවා ඔයාලා වගේ ළමෙක් ඔය ලොකු බෑග් එකක් දාගෙන ඔන්න බෑග් එක ළමයාට වඩා ලොකුයි බෑග් එක ඔන්න එනවා පොඩ දෙකක් තියෙනවා මෙහෙම ඇවිල්ලා මෙයා මොකද කරන්නේ එයාගේ පොත් බෑග් එක බිමින් තියලා ෂිප් එක ඇරලා පොත් ටික ඔක්කොම තිය දානවා මේසුවට හැමදාම මේ හිස් බෑග් එක එල්ලන්න එයා තාත්තාගේ වාර මේ ආදර්ශයක් ගන්න මේක විත්‍ය කොක්කක් ගහලා තියෙන හිස් බෑග් එක එල්ලන බෑග් එක බර නැහැ වැටෙන්නේ ඔන්න බෑග් එකේ පටි දෙක හරි right දැන් වැඩේ ඉවරයි මෙයාට පුටුවක් තියෙනවා මූණ කට හොදාගෙන කෑම කාලා තවස මොකද දන්නවද මෙයා කරන්නේ දැන් හොඳට බෑග් එක කසා දානවා කෑම පෙට්ටිය අයින් කරනවා ආය අම්මා තාත්තා නෙමෙයි මේ වැඩේ කරන්නේ මෙයා පුතේ පාඩම් කරනවා පැය දෙකක් විතර හවසට ගන්නවා පොත් පොතින් පොත බලමින් ගෙදර වැඩ කරමින් මේ බෑග් එකට හවස දානවා ඉතින් ඉස්කෝලේ කරපු හැම පාඩමක්ම අනිවාර්යෙන් බලනවා දැන් අපි මොකද කරන්නේ බෑග් එක ගෙඩියක් වගේ ඩොංගාලා අතාරියා අය බලන මෙයා කරන්නේ පොත් ටික දැම්මා හවස පොතින් පොත බලමින් ගෙදර වැඩ කරමින් බෑග් එකට දානවා ඉතින් හරි සාර්ථක ඉතින් මෙයාගේ ඉස්සරහා විත්‍යායි කාලසටහන තියෙනවා හරි තව මේ ලංකා සිටියමක තොරතුරු පළාත් හා දිස්ත්‍රික්ක වගේ දේවල් තියෙනවා වැදගත්ම දේ තමා මෙයා පුතේ ආපු ගමන් සපත්තු දෙක අවුවට දානවා පොඩි චෝක් කෑල්ලක් බිම ඇදගෙන තියෙනවා මෙයාගේ ඉස්කෝල් සපත්තු දෙක මෙයාට එක ඉස්කෝල් සපත්තු දෙකයි තියෙන ගෙදර දාන සිප්ප දෙකක් තියෙනවා ගමනට දාන පොඩි සපත්තු දෙකකුත් තියෙනවා මෙයා චෝක් කෑල්ලකගේ පාරවල් ටික ඇඳලා තියෙන්නේ එයා ඒක එතන තියන්නේ ආයේ උදේ අම්මේ කෝ මගේ සපත්තු දෙක කියලා හොයන්න දෙයක් නැහැ අනිවාර්යෙන් ගත්තනම් නැවත මෙතන තියෙනවා බලන්න එයාගේ ප්‍රසන්නයි හවසට හඳුන් කූරක් අම්මෙන් ඉල්ලන් ගහලා ගෙදර තියෙන සුවඳම දැන එයා පාඩම් කරන තැන ගෙදර තියෙන පිළිවෙලම තැන එයා පාඩම් කරන තැන ගෙදර තියෙන ලස්සනම තැන එයා පාඩම් කරන තැන සල්ලි වියදම් කරන එකක් නෙවෙයි පුතේ ගෙදර තියෙන ලස්සනම තැන බවට එයා පත් කරගෙන කැමැත්තෙන් පාඩම් කරන මේ පාඩමෙන් ඔයාලගේ ජීවිතයට ගන්න පුළුවන් දේ ඕක තමයි ඔයා පාඩම් කරන තැන ලස්සනට පිරිසිදුවට පිළිවෙලට කරන්න ඉතින් මම ওই පුංචි අදහසක් ඔයාලට දුන්නේ ඔයාලගේ වැඩ අලුත් අවුරුද්දේ ඒ කියන්නේ හතර ශ්‍රේණියට යනකොට පොඩ්ඩක් පිළිවෙලට කරගන්න එතනින් පටන් ගන්න අපිලිවෙල නතර කරලා මෙන්න මෙයා වගේ වෙන්න හරිම පිළිවෙලයි. ඉතින් ගොඩක් අයට සපත්තු රැග් ගෙවල් වල තියෙනවා නැති බැරි අය ඉන්නවා ගන්න බැරි අය ඉන්නවා. ඉතින් මෙයාට නැති එක්කනේ. ඉතින් ඒවා ගන්න මේ කාලේ මහන්සි වෙන්න අවශ්‍ය තමන්ට තියෙන දේවල් වලින් පිළිවෙලක් කරගන්න තමන් ඉන්න තැන. ඉතින් මේ පාඩමෙන් ඔයාලගේ ජීවිතයට ගන්න තියෙන්නේ ඒ දේ. රයිට්. ඉතින් ඒකයි මම කිව්වේ. රයිට්. පොත්පත් අදාළ දේ දැන ක්‍රමවත්ව තබමු. රයිට්. ඊළඟට බලන්න පුතේ. හරි. පාසල හා අවට ප්‍රදේශවල මැසි මදුරුවන් දැන් මේකේ උඩ තියෙන මේ ෆොන්ට් එකක් මාරු වෙලා පොතේ පේන්නේ නැහැ මොකද්ද කියලා දැන් හදන්න අවශ්‍ය නැහැ. සතුන්ගෙන් තොර ස්ථානයක් ලෙස පවත්වා දෙ අපිට කළ හැකි වෙනස්කම් මේ. පාසලෙන් පිරිසිදු තබා ගන්න යන්න පුළුවන් කියලා තමයි මේකෙන් කියන්නේ. හරි. අපතේ දමන සියලු දෑ දිරණ ද්‍රව්‍ය සහ නොදිරණ ද්‍රව්‍ය. හරි. එතකොට අපිට පුළුවන් පොතේ මේකක් අපිට අඳින්න. අලවන්නත් පුළුවන්. ළමා සමහර ළමයි පත්තරේට හම්බෙච්චව අලවලා තිබ්බා. හරි. එහෙනම් ඔයාලා ලියාගන්න කසල බහැර කිරීමේ බඳුන් වෙන් කර අඳින්න කසල බහැර කිරීමේ බඳුන් වෙන් කර අඳින්න කසල බහැර සෑම කොහෙද ලියාගන්න ඕනේ මේක ලියාගන්න පුතේ බඳුන් වෙන් කර පාට තියෙනවනේ මේවට නොදිරන තව සමහරක් වීදුරේ වෙනමක් තියෙනවනේ
විදුරු ඔයාලගේ දැන් නොදිරන එක ටික දාන්න පුළුවන්. ඔය ආකාරයේ ලස්සනට අඳින්න පුළුවන් නේ. හරි. කසල බහැර කිරීමේ බඳුන් වෙන් කර අඳින්න. දැන් ඔයාලා ලස්සනට මැජික් වගේ ගණන් පොත හදාගෙන යනවද? ඔව් සර්. සර් ගණන් 10ක් හදාලා දිනවා නේ. අලව ගත්තද කපලා? ඔව් සර්. ඒකනේ වෙරි ගුඩ්. මම ඔයාලට ශිෂ්‍යත්වයට සාර්ථකව මුණ දෙන්න පුළුවන් ලස්සනම හොඳම ගණන් පොතක් හදනවා. හැම ගණිත ගැටලුවක්ම තියෙන එකක් හදනවා. හරි? ඔයාලා මාත් එක්ක වැඩේ කරගෙන යන්න. සාර්ථකව අපි එක කරමු ඈ. හොඳයි. හරි ළමයි එහෙනම් ඒක ඕගොල්ලෝ පුළුවන් අඳින්න. හරි. ඉතින් මේව ඇඳලා තියාගන්න. එතකොට ආයේ 5-4 වසරේදී ඔය අඳින්න එහෙම අවශ්‍ය නැහැ. නිසි පරිදි අපද්‍රව්‍ය බැහැර කිරීමෙන් ලැබෙන යහපත් දේවල්. පරිසරයේ පිරිසිදු සුන්දර හා ප්‍රසන්න බවක් ඇති වෙනවා. මැසි මදුරුවන් බෝ වීම වළක්වා ගැනීමට හැකි වෙනවා. පරිසරය විනාශ කරන කැරපොත්තන් මීයන් වැනි සතුන්ගෙන් තොර වෙනවා. පිරිසිදු වාතාශ්‍රයක් සහිත වටපිටාවක් සකස් කර ගැනීමට හැකි වෙනවා. ඔන්න ඔය වගේ වාසි තමයි හම්බෙන්නේ. රයිට්. ඉතින් පුතේ පාඩම එපමණයි. ඉතින් පොඩි තොරතුරු ටිකක් තමයි සර් සූදානම් කරගත්තේ. හරි. එහෙනම් අපි යමු මිනිසා සහ තොරතුරු කියන පාඩමට. මිනිසා සහ තොරතුරු කියන පාඩමට අපි ඉක්මනින් යමු. හරි. මිනිසා හා තොරතුරු කියන පාඩම. ලියා ගන්න බලන්න එහෙනම්. මිනිසා හා තොරතුරු කියලා. හරි අපි යමු ඈ පාඩම. හරි ඉස්කෝලේ ඉවරද ළමයි මිනිසා හා තොරතුරු කියන පාඩම? ඒකනේ හොඳයි. ඉතින් ඔයාලට මම නැවත මතක් කිරීමක් වශයෙන් කරන්නම් අපි ඈ. ඒකයි මම මේ ගොඩාක් ලියන්න යන්නේ නැත්නම් පොතේ පාසල් වල සමහරක් වෙලාවට කරලා තියෙනවා. ඉතින් අපිට කාලෙත් ටිකක් ගිහිමුත් තියෙන්නේ. මොකද මේ අපිට මේ බාධක මැදනේ අපි වැඩ කරන්නේ ලයිට් යනවානේ. හැබැයි ඉතින් අපි අතාරින්නේ නැහැ කොහොම හරි වැඩ කරනවා. ඉතින් පොතේ ගිය අවුරුද්දෙත් අපි ඔන්ලයින් හිටපු ළමයි ගොඩක් ශිෂ්‍යත්වේ සමත් වුණා. ඉතින් ඒ ළමයි හරියට කරගත්තා. හරි. පේනවද ලස්සනට ඔයාලට පාට පාට එකක්? මිනිසා හා තොරතුරු ලියාගන්න පාඩමේ නම මිනිසා හා තොරතුරු පුතේ ලිව්වා නේද බිහන්දු ලිව්වද පුතේ හරි බිහන්දු මට රයිටින් ටිකක් දැම්මේ නෑනේ බලන්න අකුරු ටිකක් බලන්න ඕනේ ළමයින්ගේ මට පොඩි පිටපත් ලිවීමක් එහෙම ලියලා දාන්න ඉඳලා හෙට්ලා එතකොට මට බලන්න පුළුවන් ඈ හරි අපියන් හරි අතීතයේදී පුතේ සම්නිවේදන ක්‍රම ඉස්සර පුතේ කැලයක් මැද්දේ අතරමං වෙච්චාම එහෙම මොකද මිනිස්සු කරලා තියෙන්නේ හූ කියලා තියෙන්නේ නේ ඊට අමතර දැන් දැල්ටත් පොඩ්ඩක් පුරුද්ද තියෙනවා අම්මා එහෙම ඉන්නකොට එළියේ අම්මා කියනවනේ හූ කියනවනේ තාත්තා කියන මේ ඉන්නේ හූ කියනවා සමහරක් වෙලාවට එහෙම කියන අවස්ථා තියෙනවනේ හරි දුම් ගැසීම පොතේ ඉස්සරදී ගිනි පෙට්ටි තිබිලා නැහැනේ ගල් එකට අතුල්ලලා එතකොට දර එකට අතුල්ලලා තමයි මේ ගිනි සිනිට කියන්න පුතේ සර්දි සිනිට ඇහේ හරියට ඇහෙන්නේ නැහැ සර් කැඩි කැඩි ඇහෙන්නේ කැඩි කැඩි නේද හරි බලන්න සංස්කෘතක් කැඩි සර්දි සිනිට කැඩි කැඩි ඇහෙන්නේ සර් හරි අපි බලන්න බලන්න පුතේ දැන් හරිද කියලා
Lamai. Balanda darwane hari de kiyala. Putarada ahenawada? Sir kadi kadi. Tama kadi kadi de? Sir kadi kadi ahenawa. Balamu kodi signal prashnayak thiyena balamu hariyai eh? Hari. Signal prashnayak yatte balamu. Sir penna. Marat tena tu inna balamu ko eh? Hada agamu ko api? Has. Deng ahenawada balanda? Lamai deng ahenawada balanda? Nas. Tama ahennadda? Nas. Kada kadi kadi ahenne. Kadi kadi ahenne neda? Lamai deng ahenawada? Oh sir. Deng hari. Hari 200 dum gassima deng ehenawada putte oh sir ehenawa sir hondata hondata ehenawa ne right hari deng putarada kiyala man hitanawa balanda putte atheetedi toraturu homaru karagat prama api katha kare ewa liyanda awashya ne 200 dima dum gassima Pena, sir. Hari. Anabere? Anabere kaya wala dun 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 kila gahan ne de? Eh? Asau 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 kila kata wala wala kala tiyo wala ne? Kurul lan nata pani wida ya wala. Pani wida ya ki tali ka gahala tawat tana kada bidda ki ila kiya no. Pani wida ka ruan nata tiya wala tiyo. Sir. Oh, kute? Sir, mewe ka pena na, sir. Ah, balo wapi, eh? Hari. Hari dem balanna ko. Hari sir. Dem pe. Dem pe na sir. Hari sir. Ah. Vivida badaka inne puthe. Tawa loku welawak viduliye tiyenneth na. Habai thin ganan ganna epa. Api puluwan de karamu neda? Onna viduliye giya. Hari. ගැටලුවක් නැහැ අපි මේ පාඩම අවසන් කරගන්න බලමුකෝ හරි බලන්න පුතාලට පේනවද දැන් ඔව් ආ බලන්න පුතේ මේ පාඩමවත් අපි අවසන් කරගන්න බලමු සර්ට ලයික් ගියා පුතේ කමක් නැහැ අපි කොහොමත් වැඩි වෙලාවක් කොහොම හරි කරමු පාඩම හරි හූහඬ ගැසී හූහඬ දුම් ගැස්සීම සීපද අනබෙර කුරුල්ලන් අත පණිවිඩ යැවීම ඊතලෙන් තවත් ඊපලකට පණිවිඩ යැවීම Hari, pasal ledi apda panivida labena krama. Onna putte pasal ledi apda vivida panivida labena ane. Sinuwa nada wenakota api danno onna iskole patan ganno. Sinuwa nada wenakota danno api palaweni kalachchede iwarai. Ehema naththam api danno onna interval. Ehema naththam iskole erenawa kiyanda api danno. Shishyanayakaya athe panividayak kiyuna gurutumita anna guru rassimak thiyenawa enda kiwwa. Onna api lamai uda pena pena natanawa ayye. Guru tuh mi pantiin gihah, mau beda karena nenek nataan dulu angkir lagi kagne. Hari, karya ala karya sahaya kau ruin noise sekolah ne. Egollo magi mud pani videa wanda pulua. Nibeda nama magi. Ara egollo angki panti kamarit sama arak perad bodi speaker ekak tiya nama. Ega magi ingkia nama. Menne mehemai. Ada resi mat tiya no neta meh magi toratur. Resi magi kramoling. Apida pasal edi tivida pani videa lebino. Right. Vartamanaye to toraturu homaru karagana krama me tika nam puthe liya gannawa. Matrukawa thiyala lassana liya ganna.
Wartamane toraturu homaru karagannakram. Ow. Amma. Hari. Wartamane toraturu homaru karagannakram kiyala liyanta. Puthe habai me wage oyalata pintura hambunoth alawanna. Lipi, telemail, danvi, gwan viduli ekak, poster ekak, honda poster ekak oyala alawanna. Atpatrika balanna wei. Ow, oy class tiyenawa kiyala. මොන හරි විකුණන්න තියනවා කියලා දැක්කලා යන්න. තල්පිලක් තියනවා කියලා ලේ දන් දීමක් තියනවා කියලා පොඩි අත්පත්‍රිකා හම්බෙනවා. ඔයාලට පුළුවන් එකක් අලවන්න. සංගරාපක නමක් ලියන්න පුළුවන්. රූප වාහිනික පින්තූරයක්. ඉතින් ඒවනම් මතක තියෙනවනේ. වර්තමානයේ තොරතුරු හොමාරු කරගන්නා ක්‍රම කියලා ලියලා ලස්සනට මේ ටික ලියා ගන්න පුතේ. Hari, puter lima tuh kalau, ecerik menilai ini menilai itu lama. Putar ada mereka pain apa tuh puter istilah apa yang pain nanti? Muka tuh kian tuh berapa mata? Pain apa sih? Pain apa sih? Kau tuh mereka kau tuh mereka lagi light gini, mata lah light gini. Apa puter? Ya sih, sarat. Sir, tum sat giya sir. Tum sat giya lai, ne de, ekane pute. Sir, yohan tak giya. Yohan tak lai, gila tin. Oh sir, manut tak lai giya. Eh, mana ya pute tahu loko elah waksa tak kerana berapa meh pada mah pi kira kerana kamu membeli ada parisi di panan di kira kerana. Tawa pi dekap pada mah tin. Apa hati itu vitti pada mah pi ekat dek kerana di kerumun tor tawa ekat dawa seking apa di kira kerana pulang tu nuwasiri pada di, eh? Sir. Sir, money. Hari, tamu lihat ni kau tu putih. Sir, dah hamil ni anak. Tamu lihat ni anak.
Where the Hondai, behind though, where any butte? Flip it, elevail, then weem, guan nidulia, poster, durakatana, puatpa, sangara. Api pani vide avana vartamane krama. Isernang hook you are under beregahua, gini godag yahua, itala magin, oevagi, vadimatagatiagan. Peranikramayak novane, alutramayak one, peranikramayak ha, navakramayak, pilivelin, oevagi prasnapatrola hanabutte. Well, I get a Sudanam wind. Hurry? Right. The humbly very good. Honda, eh? Up young, like quarter set a henna ikmaning. Well, then Nima. Honda, well, and then Nima Koyagan don't have a. Arat Patrika Alavant, eh? Hurry. Hena Liaganda, well, and then Nima Alavanda. Well, and then Nima Alavanda. Well, and then Nima Alavanda. Dengar at patrika atau mami kian ni, hari. Ida pasi putih, pravruti talawan non kipya khoya lawayala. Pravruti kipya khoya gan non. Mana lagi pravruti de? Kali ini puasa. Dengar meda wasala nang arah ikar ataka, loko bumi kam pawak pela, bishala pramanya ak niya gih latti non hari. Jago togolu alawan non hari. Balan nae, basa lagi boarde ke peno de putala de. Nae ne? Oh, sir. Hari, inno ko puti mahada ganda ngay boda. Mata ika pain na pain wadi kila ika tiin prashne. Right. Sepuat patah lawan ni kali agan nade. Ah, mang dah nak putih marbina ada dendeng kau pernah mereka hadah agan nengah. Hari se. Hari. Walau se lagi boleh ke pain waktu peran. Oh se. Tika aku itu pain waktu. Boleh ke liu waktu pain waktu. Hari. Saya mati pain ne, ada yang pain ose. Hari, mami, anti mau kota sini dalih ane putih ya. Puas patah kau kau lalat lian tu, na. Kali ini pravrutiya. Tapi. Pain ne, deh. Nas. Ah, lihat kan tu kali ini pravrutiya, kali ini pravrutiya. Bidadesha puasa kapal lalat, eh. आए पुते क्रीड़ा पुता कपड़ा लस्सन डालवा काली न पुता विदेश पुता क्रीड़ा पुता ये बोलवां अलवा गांड हरि ये मेवा के पौड़ी तोरतुरुटी का कालवां है Make it happen. I'm making a hero other Basra the Gatomaking Asurugiri Hatrak Marud. Tell me a pahalet. Feed up what? You gave what Pataka Toraturu Alavan Nona Putala. Puluan ne the putte Monaputa the Kali in a puata. Then on the Yakino, Matthew Arane, Tapel Chand, Dine Kaldemi. On the Kali in a puata. Even at Tang, the Kalaguna Puatut Puruangona. We are part of Puatut Tieno. Patre then mean Tieno. Spoken English. Katakirime English. Wevagi are Puruan Patrekin Kapag at the Mimaki put us keep a Kalavant. May Alavatin? Hari. Evagi Puruanga Kalavant, eh? What Pataka then Toratu. Right.
පාසලේදී හෝ වෙනත් ස්ථානයකදී තමාට හෝ වෙනත් කෙනෙකුට අනතුරක් සිදු වී ඒ පිළිබඳ තොරතුරු දැන්විය හැකි ක්‍රම හා දැන්විය යුතු අය. පන්තියේදී යම් අනතුරක් වූ විට ඒ පිළිබඳ පන්ති භාර ගුරුවරයාට කිව හැකි. පීඩා පිටනේදී යම් අනතුරක් වූ විට ඒ පිළිබඳ පන්ති භාර ගුරුවරයාට හෝ පීඩා භාර ගුරුවරයාට කිව හැකි. මෙන්න මේ ආකාරයෙන් කළ හැකි පොතේ. හරිද? හරි. සෙනඟ බහුල ස්ථානයක පොලක් තොරණක් ඇති තැනක සෙනකලියක අතරමං වූවස්ථාවක ශබ්ද විකාශන මැදිරියට ගොස් දැනුම් දෙන්න පුළුවන්. හැබැයි එතන තියෙන ශබ්ද විකාශන මැදිරිය නම් කියනවා අහවල් නම තියෙන දරුවා අප වෙත පැමිණ සිටිනවා දෙමව්පියන් ඇවිත් බාර ගන්න කියලා නේ. පාසල නිම වූ පසු තමා රැගෙන යාමට දෙමව්පියන් හෝ වැඩිහිටියෙකු හෝ නොපැමිණිය හොත් පාසලේ මුරකරුට ඒ පිළිබඳ දැනුම් දිය හැකි. පන්ති භාර ගුරුතුමිය නොපැමිණි දිනකදී පන්තියේ ළමයෙකු අසනීප වූවොත් වෙනත් පන්ති භාර ගුරුතුමියකට දැනවන්න පුළුවන්. රයිට්. ඉතින් ළමයි ඔය තොරතුරු ටික එච්චරයි. ඉතින් සර්ට විදුලිය ගිහින් තියදී තමයි සර් ඔය වැඩ ටික කළේ. ඒ නිසා පුතාලා මොකද කරන්නේ? ඉතින් පරිසරයේ පොත හදා ගන්න ලස්සනට තවත් එක පාඩමක් විතරයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මම එකක් සාකච්ඡා කරලා අවසන් වෙලා ඔයාලට ලස්සනට පරිසරයේ තොරතුරු ටික මම දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ලස්සනට පරිසරයේ පොත හදා ගන්න. එහෙනම් දරුවනේ ඉතින් අදට එච්චරයි කතා කරන්න වෙන්නේ සර්ට විදුලිය නෑ. අපි හෙට දවසේ මැජික් වගේ ගණන් පොතේ ගණිත ගැටලු පන්තියෙන් හම් වෙනවා. එහෙනම් හොඳින් පරිසරය ප්‍රශ්න මේ පරිසරය පොතේ ඔය ටික අලවලා හදාගන්න. මොනව හරි ප්‍රශ්න තියෙනවද ඔයාලට සර්ගෙන් අහන්න? නෑ සර්. නෑ. හරි. ඉතින් අපි බාධක මැද වැඩ කරමු පුතේ. මං කීයටවත් මේ පන්තිය නතර කරන්නේ නෑ. ඔයාලා ඔක්කොම වෙනුවෙන් ඔන්ලයින් පන්තිය කරනවා මොන බාධක ආවත්. ඉස්සරහට අපි සාර්ථකව වැඩ කරමු. එහෙනම් පුතාලා ඔක්කොටම සුබ රාත්‍රියක්. ආයිබෝවන්. අර වීඩියෝ අර කැමරා